ඉංග්‍රීසි ඉගෙන ගන්නේ කොහොමද කියලා හිත එහෙට මෙහෙට ඉත්තු මාරු කර ඉන්න අතරේ වාට හොඳම හරියන හැඩ් බෙටර් කියන වාක්‍ය රටාව ගෙනලා තිනවා. හැඩ් බෙටර් කියලා කියන්නේ හොඳයි කියන එක තේරුම. හැඩ් බෙටර් වාක්‍ය රටාව ගෙනලා තිනවා. ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසාවෙන් බලන් ඉන්න ඉංග්‍රීසි අමාරුයි කියලා අතැල්ලා දාලා ඉන්න අයට. මුලින්ම තියෙන මං කියවනේ හැඩ් බෙටර් කියලා කියන්නේ හොඳයි කියන කතාව. හොඳයි. You had better eat it. ඔයා එක කන එක හොඳයි. මොකද ඔයාට දියවැඩියාව තියෙනවනේ. දියවැඩියාවට හොඳම කෑමක් තමයි ඔය. ඔයා එක කන එක හොඳයි. You had better go there. ඔයා හේ අනේක හොඳයි. ඔයා හේ අනේක හොඳයි. මොකද 100ත් ඇවිල්ලා ඉන්නේ මොන හරි දෙයි තෑගිත් ගෙනල්ලා ඇත්තේ. ඒක නිසා ඔයා හේ අනේක හොඳයි. You had better go there. ඔයා හේ අනේක හොඳයි. had better වලට පස්සේ යොදන්න ඕන අනිවාර්යයෙන්ම ක්‍රියාපදේ මුල් ස්වරූපය. play යොදනවා. playing කියලා යොදන්නත් බෑ. played කියලා අතීත කාලෙන් යොදන්නත් බෑ. played කියලා past participle විදියට යොදන්නත් බෑ. අපි යොදන්න ඕන මුල් ස්වරූපයේ root verb එක. You had better play cricket. ඔයා ක්‍රිකට් ක්‍රීඩා කරන එක හොඳයි. මොකද ඔයා ක්‍රිකට් වලට දක්ෂයිනේ. ඔයා දක්ෂයි කවදා හරි නැෂනල් ටීම් එකට තේරුනොත් ගොඩේ ගොඩ. You had better play cricket. ඔයා ක්‍රිකට් සෙල්ලම් කරන එක හොඳයි. You had better cook fried rice. ඔයා fried rice උයන එක හොඳයි. ඇයි දන්නවද? අද හවසට මාමා එනවා. මාමා කන්න කැමති fried rice. fried rice කන්න කැමති හින්දා යාට කන්න කැමති දෙයක් හදන එක ගොඩක්ම හොඳයි. යා ගොඩක් හොඳ කෙනෙක් නිසා. You had better cook fried rice. ඔයා fried rice හදන එක හොඳයි. කලින් වාක්‍ය කීපෙම අපි කතා කරේ හොඳයි කියලානේ. හොඳ නෑ කියලා කියන්නේ කොහොමද? ඔයා අඬන්න එපා හොඳේ. ඔයා අඬන එක හොඳ නෑ කියන්නේ you had better not cry. අඬන්න ගන්න එපා. ඒගොල්ලෝ ආව ගමම අඬන්න ගන්න එපා. කවුරුත් මැරිලා නෑනේ. අඬන්න ගන්න එපා. කවුරු හරි ආව ගමම බොරුවට නිකන්. ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් had better වලට පස්සේ not ආදේශ කළා තමයි නෑ එපා කියන කතාව කියන්න ඕන. දැන් මෙතන පේනවනේ you had better not cry. ඔයා අඬන්න එපා. You had better not do. ඔයා කරන්න එපා. කරන්න තු ඉන්න එක හොඳයි කියන කතාව තමයි තියෙන්නේ. We had better take a taxi. ඔයා ටැක්සි එකක යන එක හොඳයි. මොකද මේ වෙලාවට පාරේ බසුත් නැහැ. බස් එනකම් බලන් හිටියොත් ඔයාට යන්න හම්බ වෙන්නෙත් නැහැ. We had better take a taxi. We had better take a taxi. ටැක්සි එකක යන එක හොඳයි. අපි ටැක්සි එකක යන එක හොඳයි. මෙතන ටයිප් වෙලා තියෙන්නේ ඔයා කියලා. ඔතනට එන්න ඕන අපි කියන එක. We had better take a taxi. අපි ටැක්සි එකක යන එක හොඳයි. You had better speak with him. ඔයා එයා එක්ක කතා කරන එක හොඳයි. had better වලට පස්සේ speak දාලා තියෙන්නේ. You had better speak with him. speak කියලා කියන්නේ කතා කරනවා කියන එකනේ. You had better speak with him. එයාත් එක්ක කතා කරන එක හොඳයි. මොකද නැත්තම් එයා හිතයි ඔයා ගැන වැරදි විදිහට ඔයා හරි ආඩම්බර කෙනෙක් කියලා. You had better speak with him. ඔයා එයා එක්ක කතා කරන එක හොඳයි. You had better brush your teeth. ඔයා දත් මදින එක හොඳයි. brush කියන්නේ මදිනවා කියන එක. You had better brush your teeth. ඔයා දත් මදින එක හොඳයි. මොකද ඔයා පැන් රස කෑවා වැඩි. උදේ ඉඳලම පැන් රස කන එකම වැඩි. ඒක නිසා ඔයා දත් මදින්න ඕනේ. You had better brush your teeth. කුසල් had better not take out loans. කුසල් loan නොගන්න එක හොඳයි. මොකද කුසල්ට loan ගත්තම ගෙවන්න විදියක් නැහැ. ගෙවන්න විදියක් තිබුණා නම් කමක් නැහැ loan ගත්තට. කුසල් had better not take out loans. කුසල් loan නොගන්න එක හොඳයි. They had better choose a cheaper hotel. එයාලා අඩු මිලට හෝටලයක් තෝරගන්න එක හොඳයි. මොකද දන්නවද දැන් හෝටලයකට ගිහලා නතර වෙන්න ගියාම මුළු වියදමම හෝටලේ ගාන පියෙව්වම වෙන මොකුත් අපිට කරන්න හම්බ වෙන්නේ නැහැ. They had better choose a cheaper hotel. එයාලා අඩු මිලට හෝටලයක් තෝරගන්න එක හොඳයි. ඔයා කිරිකාරයා එනකන් ඉන්න එක හොඳයි. You had better wait until the milkman come. ඔයා කිරිකාරයා එනකන් ඉන්න එක හොඳයි. මොකද දන්නවද ඔයා කිරිකාරයා එනකන් හිටියේ නැත්නම් ඔයාට බොන්න වෙන්නේ තේ තමයි. ඉතින් තේ වාට බොන්නත් කැමති නෑනේ. තේ බොන්නත් කැමති නැති නිසා you had better wait until the milkman come. ඔයා කිරිකාරයා එනකන් ඉන්න එක හොඳයි. We had better leave before the police come. පොලිසිය එන්න කලින් අපි මෙතනින් යන්නේ එක හොඳයි. පොලිසිය එන්න කලින් අපි මෙතනින් යන්නේ එක හොඳයි කියලා කියන්නේ හොරු නේද? ගියක් බින්දින්න හොරු ගියාට පස්සේ පොලිසිය එනකම් මේ ගියේ ඇතුළටම වෙලා හිටියොත් හරියනවද හොරු? හොරු කියන කතාව මම මේ කියන්නේ. We had better leave the before police come.